ලංකාවේ සයිබර් මූල්‍ය මංකොල්ලේ බිලියන ගණනක වංචාව සහ අභිරහස් මරණය ශ්‍රී ලංකාව පෙරනොවූ ආකාරයේ සයිබර් අපරාධ කේන්ද්‍රස්ථානයක් බවට පත්වීම පවතින බව පසුගිය දිනවල කොළඹ නගරය කේන්ද්‍ර කරගනිමින් සිදු කළ වැටලීම් මගින් තහවුරු වී ඇත. මේ හුදු මූල්‍ය වංචාව පමණක් නොව ජාත්‍යන්තර සමන්තා සහ අභිරහස් මරණයක්ද සමග බැඳී පවතින සංකීර්ණ ජාලයකි. සයිබර් දඩයම 261 දෙනෙකු අත්අඩංගුවට. පසුගිය දින කිහිපය තුළ පොලිසිය සහ විශේෂ විමර්ශනයකෙකු විසින් කොළඹ නගර ප්‍රදේශයේ සුඛෝභෝගී මහල් නිවාස සහ කාර්යාල පරිසර පරීක්ෂාවට ලක් කරන ලදී. ප්‍රතිඵලය සයිබර් මූල්‍ය වංචාවට ඍජුවම සම්බන්ධ චීන සහ වියට්නාම ජාතිකයන් 261 දෙනෙකු අත්අඩංගුවට ගැනීම. තාක්ෂණික මෙවලම් මොන් සතුව තිබී නවීනතම පරිගණක පද්ධති 100 ගණනක් ජංගම දුරකථන සහ අධිවේගී සංනිවේදන උපකරණ සොයා ගැනීම. ක්‍රියාත්මක වූයේ කොහොමද? මෙම ජාලය ජාත්‍යන්තර මට්ටමින් ක්‍රියාත්මක වූයේ අතිශය විද්‍යාත්මක සහ මනෝවිද්‍යාත්මක ක්‍රමවේදයන් භාවිතා කරමින්. ආයෝජනය කළහොත් අධික ලාභ ලබා දෙන බව පවසමින් ලොව පුරා විසිරී සිටින පුජ්‍යලයන්ව ව්‍යාජ වෙබ් අඩවි හරහා පොළඹවා ගැනීම. ව්‍යාජ සමාජ මාධ්‍ය ගිනුම් හරහා පුජ්‍යලයන් සමග මිත්‍රත්ව ඇති කරගෙන කාලයක් තිස්සේ ඔවුන්ගේ විශ්වාසය දිනාගෙන පසුව මහා පරිමාණයේ මුදල් වංචා කිරීම. ලංකාව තෝරාගත්තේයි අඩුවේ දම් සහිත සුඛෝභෝගී පහසුකම් සහ සංචාරක වීසා මගින් මෙරටට ඇතුළු වීමේ පහසුව මොවුන්ට ආවරණයක් විය. අභිරහස් මරණය මුදල් අමාත්‍යාංශ නිලධාරීන්ගේ සිද්ධිය. මෙම පුවතේ ඇති අතිශය සංවේදී සහ සැකමුසු කොටස වන්නේ මුදල් අමාත්‍යාංශයේ උසස් නිලධාරීන්ගේ අත්අඩංගුවට ගැනීම සහ ඔවුන්ගේ හදිසි මරණයයි. චෝදනාව රුපියල් බිලියන ගණනක සයිබර් මූල්‍ය වංචාවලට අනුබල දීම සහ ඒ සඳහා රජයේ දත්ත පද්ධති අවභාවිතා කිරීම. මරණය අත්අඩංගුවටගෙන ප්‍රශ්න කිරීම ආරම්භ කළ දින කීපයක් ඇතුළත ඔහු මිය යාම විමර්ශනවලට දැඩි බාධාවක් වී ඇත. ඔහු මියගියේ ස්වාභාවික හේතුන් මත නැතිනම් ඉහළ දේශපාලන හෝ පාතාල සම්මත හෙළිවේ යයි බියෙන් ඔහු නිහඬ කළාද. ආර්ථික සහ ජාතික ආරක්ෂාවට එළවෙන බලපෑම ශ්‍රී ලංකාව ජාත්‍යන්තර මූල්‍ය අපරාධ කේන්ද්‍රස්ථානයක් ලෙස හංවඩු ගැසීමෙන් විදේශ ආයෝජනවලට බලපෑම් එල්ල විය හැක. එසේම රජයේ නිලධාරීන් මෙවැනි ජාලවලට සම්බන්ධ වීම ජාතික ආරක්ෂාව පිළිබඳ බරපතල ප්‍රශ්නාර්ථයක් මතු කරයි.